වැල්ලේ රඟන ජීවිතවල කතාව. අන්න විජේසිංහ මුදලාලිට නහුතට නැගලා අන්න උඹට එන්න කිව්වා. යකෝ එක එකාට නැග කියලා මං යනවා දුකුල් කරන්න. උඹ ආවද ජෙනිටෝ? සිද්ධිය කියන්නකෝ මුදලාලි. එන්න කිව්ව මට. ජෙනිටෝ ටිකක් රෑ වෙලා වාඩිය පැත්තේ වරෙන්කෝ කෙල්ලේ. වාඩියට යන්න මං. උඹට පිස්සු දැන්ට? ET Films ඉදිරිපත් කරයි. සුදියක් එකපාරක් අනේ ඉතින් මෙහෙම ටෝක් දෙන්න එපා. ඔයා මගේ ඉතින් සිස්ටර් නේ නේ නේ. හකට බලන් මගේ යකා උස්සන්න නැතුව. හරි ඉතින් මුදලාලි කියන්නකෝ. මං ඕන දෙයක් කරන්නම්. ඒකනේ මුදලාලි. මට ඕක තේරුම් ගන්න බැරි වුණා. මං මුදලාලි ගෙන ආපු යෝජනාවට කැමතියි. ධම්මික තිසේරාගේ නිර්මාණයක්. උඹ අකුලක රිංගුවේ නැතු වුණාට කමක් නෑ. දැන්වත් ඔය හැට්ටේ හදාගනි. හරි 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 බං. මුදලාලි උඹේ මිනිහම් වෙන්න ඕනද? නෑනේ. මේකි බලහල්ලකෝ. ඇයි මුදලාලි උඹට වහ වැටිලා කියන්නේ? නිකන් කරේ නෑ ඉතින්. අපේ මුදලාලි අවුල් වගේද? මුදලාලිගේ මොනර කොළ වලට රෙද්ද උස්සන ගෑණියෙක් හොයාගන්න. මේ ජෙනීට ඒවට නම්බු නෑ. වාරකා DT Films YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.